ඒ දැන් මේ ඉතින් පාන්දර යද්දි මේ පාන්දර අපි යනවා 5:20 වගේ යන්නේ. එන සීතයි. ඒකෝර අපේ ඇඟටත් එක්ක එන සැහැල්ලුව, අපේ හදවතටත් එක්ක එන සැහැල්ලුව. මං බැලුවා මේ වෙනදා වගේ නෙමෙයි. මේ දවස්වල එන සීතක් එනවා. ඇඟට අමුත්තක් තේරෙනවා. මොකද්ද කියලා බැලුවේ. බලද්දි තව දින හරියටම 24ක් තියෙනවා. නත්තල් උදාව. ඒ නත්තලටත් ස්වභාව ධර්ම වෙනස් වෙනවා. හැම දෙයකටම ස්වභාව ධර්ම වෙනස් වීම පෙන්නනවා. සුළකින් හරි කොකක් හරි පෙන්නනවා. ඉතින් ඒක තමයි ස්වභාව ධර්මයේ හැටි. දැන් අපේ පැත්තේ මේ පැත්තේ රස්නේ තියෙනවා. හරිද? ඊට පස්සේ නුවර පැත්තේ සීතල. සාමාන්‍යයෙන් සීතල. ඒව තේකොළු දලු කඩනවා. ලස්සන පළක් තියෙනවා. ඒ වගේ පළක් තියෙනවා ඉතින්. අනිත් එක අපි සිංහල භාෂාවල් දෙකක් තියෙනවා. මං දන්නේ විදිහට. මේ මං කතා කරන සිංහල භාෂාවයි තවත් භාෂාවක් තියෙනවා මාතර භාෂාව. මාතර භාෂාව වෙනස්. ගමෙන් ගමට භාෂාවල් වෙනස්. බඩුවට නම් කියන ඒවා වෙනස්. ඉතින් ඒව තමයි. ඔක්කොටම සුබ නත්තලක් වේවා. තව දින 24යි. Sorry sorry..